අයිබෝන් අපේ YouTube channel වල හැමෝටම sithumtech YouTube channel එකක තමයි ඔයාලා අදත් එකතුලා ඉන්නේ. මේ වීඩියෝ එක අපි කතා කරන්න යන්නේ වර්තමාන වෙද්දි මේ වෙද්දි ඔයාලා දකින්න ඇති ගොඩක් ක්ෂේත්‍ර වල VAT වැඩි කරලා තියෙන රජය විසින් මේ විදිහටම mobile data plans වල ඒ වගේම mobile ඔයා දාන reload වල මේ වගේ VAT සංශෝධනය කරලා තියෙනවා. ඉතින් මේක කොයි විදිහටද බලපාන්නේ කියන එක තමයි අද මේ වීඩියෝ එක හරහා අපි කතා කරන්න යන්නේ. ඉතින් අපි බලමු කොහොමද මේක affect වෙලා තියෙන්නේ කියලා. ඉතින් මම මෙතනදී Dialog කියන ISP එක internet service provider තෝරගන්නවා. ඉදිරියේදී ඔයාලගේ අදහස් එක්ක කමෙන්ට්ස් එක්ක අනිකුත් ISP ලගේ පිළිබඳවත් මේ පිළිබඳව අරන් එන්නම්. ගොඩක් අය භාවිතා කරන ISP කෙනෙක් නිසා Dialog මම තෝරගන්නවා. ඉතින් මෙයාලගේ මැසේජ් එකක් ඔයා දකින්න ඇති නව බදු සංශෝධනයන් පිළිබඳව විශේෂ දැනුම් දීමක් කියලා මෙන්න මේ විදිහේ මැසේජ් එකක් ඔයාගේ ෆෝන් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් මෙතන ප්‍රධාන වශයෙන් සඳහන් කරලා තිබ්බා රජය විසින් ප්‍රකාශයට පත් කරන ලද විදුලි සංදේශ සේවාවන්ට අදාළ බදු සංශෝධනයට අනුකූලව 2022 ජූනි 4 වෙනිදා සිට VAT බද්ද 12%ක්ද සහ විදුලි සංදේශ සේවා බද්ද 15%ක්ද ලෙස සියලුම ෆික්ස් මොබයිල් SMS බ්‍රෝඩ්බෑන්ඩ් data pay ටෙලිවිෂන් අමතර සේවා සහ පෙරගෙවුම් ප්ලෑන් සඳහා ඉහළ දැමීම සිදු කර ඇති බව කරුණාවෙන් සලකන්න කියන එක පිළිබඳව. ඉතින් මෙන්න මේ නොටිෆිකේෂන් එක ඔයා දකින්න ඇති මේ මැසේජ් එක දකින්න ඇති ඔයාගේ ෆෝන් එකේ Dialog ISP කෙනෙක් විදිහට ඔයා භාවිතා කරනවා නම් මේක දකින්න ඇති. ඉතින් මේක කොහොමද වෙලා තිබ්බේ කියන එක පිළිබඳව යාලා සඳහන් කරලා තිබ්බේ නෑ. මේ දැනුම් දීම සහ මේ වෙබ්සයිට් එකේ ලීක් එක විතරයි යාලා සඳහන් කරලා තිබ්බේ. ඉතින් අද මේකෙන් කතා කරන්න යන්නේ කොහොමද මේ ප්ලෑන්ස් වැඩි වෙලා තියෙන්නේ, කොච්චරක් අපි ඊළඟට රීලෝඩ් කරන්න ඕනේද සහ කොයි විදිහටද අපි ඊළඟට data පාවිච්චි කරන්න ඕනේ කියන එක පිළිබඳව සහ දල අදහසක් ඔයාලට තමයි මේ වීඩියෝ හරහා මම අරන් එන්න උත්සාහ කරන්නේ. ඉතින් මොබයිල් ප්ලෑන්ස් ගැන තමයි මම කතා කරන්නේ මෙතනදී. මෙතනදී අපිට තියෙනවා එක ප්ලෑන්ස්. ඉතින් මෙතන තියෙන ප්ලෑන් එකේ නම වගේම කලින් තිබ්බ මිල බදු සමග බදු වැඩිවීම තියෙනවා. ඒ වගේම බදු වැඩිවීමෙන් පසු රීලෝඩ් කළ යුතු නම මුල. ඒ කියන්නේ අපිට දැන් වැදගත් වෙන්නේ මෙන්න මේ ෆීල්ඩ් එක, මෙන්න මේ රෝ එක තමයි වැදගත් වෙන්නේ. මොකද බදු වැඩි කිරීමෙන් පස්සේ මේ වෙද්දී අපි කොච්චර රීලෝඩ් කරන්න ඕනද කියන එක ගැන. ඉතින් ට්‍රිපල් බ්ලාස්ටර් කියන පැකේජ් එක ගහනවා නම් කලින් තිබි 345ට ඒකට බදු එකතු වෙලා තිනවා රුපියල් 21,753ක්. ඉතින් මෙන්න මේ ප්‍රමාණය ඇඩ් වෙලා තියෙන නිසා ඔයාලට දැන් රුපියල් 367ක ප්‍රමාණයක් දාලා තමයි ඔයාලට ට්‍රිපල් බ්ලාස්ට් එක පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න වෙන්නේ. ඉතින් එතනදී මෙතන තවත් ඒකේ තවත් ට්‍රිපල් බ්ලාස්ට් එකේම කොටස් දෙකක් තියෙනවා 498 සහ 577 කියන ඒවා. මෙතනදීත් බඩු වැඩි වෙලා තිනවා 32.55යි 34.94යි කියන විදිහට. ඉතින් මේක නිසා ඔයාලට දැන් මේ පැකේජ් එක ඇක්ටිවේට් කරනවා ට්‍රිපල් බ්ලාස්ට් එක මේ බදුත් එක්ක ඔයා ඇඩ් කරද්දී අනිවාර්යයෙන්ම ඔයාලට මෙන්න මේ විදිහට 345 එක දැන් 367ට තමයි රීලෝඩ් කරන්න වෙන්නේ. ඒ වගේම 498 එක 530කට තමයි ඔයාලට ගන්න වෙන්නේ. ඒ වගේම 577 එක 610ක් රීලෝඩ් කළා තමයි ට්‍රිපල් බ්ලාස්ට් පැකේජ් එක ඔයාලට ඇක්ටිවේට් කරගන්න වෙන්නේ. ඉතින් කපල් බ්ලාස්ට් එක තියෙනවා. ඒක 123ට තිබ්බේ බදු එකතු වෙලා තියෙනවා 8.89ක්. ඉතින් ඒක නිසා ඔයාලට රුපියල් 132කට තමයි මේ පැකේජ් එක දාගන්න වෙන්නේ. data blast එක 129ට තිබ්බ එක රුපියල් 6.85ක් එකතු වෙලා තියෙනවා. ඒක නිසා ඔයාලට 136කට තමයි මේ වෙද්දි ගන්න අවස්ථාව තියෙන්නේ. වීඩියෝ බ්ලාස්ට් එක 249ට තිබ්බ එක මෙතනදී රුපියල් 9ක් එකතු වෙලා තියෙනවා. 9.34ක් ඒ කියන්නේ 259කට වගේ තමයි ඔයාලට දැන් මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න වෙන්නේ. ෆන් බ්ලාස්ට් එක ගත්තන් පස්සේ මෙතන තියෙනවා 47 105 97 98 347 කියන පැකේජස් කිහිපය. එතනදිත් ෆන් බ්ලාස්ට් එකට නම් රුපියල් 1.65ක් තමයි ඇඩ් වෙලා තියෙන්නේ. ඉතින් එතනදී ඔයාලට රුපියල් 48ක් දාලා මේක ඇක්ටිවේට් කරගන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න 48ක් කියලා මෙයාලා සඳහන් කරාට මෙතන සත ගාන ඇඩ් වෙලා නැහැ. ඉතින් මම හිතන්නේ අනිවාර්යෙන් මෙතනින් 49ක්වත් වගේ අඩුම ෆෝන් එකේ ක්‍රෙඩිට් තියෙන්න ඕනේ මේ පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න. මොකද නැත්තම් මේක ඇක්ටිවේට් කරගන්න බැරි වෙයි. ඉතින් මේකේ 105 එක ඒවටත් සාමාන්‍ය විදියට බදු එකතුලා තියෙන ඔක්කොම මිල ගණන් තමයි වැඩිලා තියෙන්නේ. ඉතින් ෆ්‍රන්ට් බ්ලාස්ට් එක වල බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට තමයි අලුත් සංශෝධනයන් එක්ක අලුත් බදු සංශෝධනයන් එක්ක ඔයාලට ඒක බයි කරන්න වෙන්නේ. එහෙම නැත්නම් මේ පැකේජ් එක ගහන්න වෙන්නේ මෙන්න මේ කියන ක්‍රෙඩිට්ස් ඔයාගේ ෆෝන් එකෙන් කපාගෙන තමයි. අපි විශේෂයෙන් වැදගත් වෙන work and learn plan එක 495 plan එක රුපියල් 18.45ක් එකතු වෙලා තියෙනවා. ඒක නිසා 514ට තමයි ඔයාලට දැන් පැකේජ් එක ඇක්ටිවේට් කරගන්න වෙන්නේ. 995 එක 1032ට තමයි දැන් ගන්න වෙන්නේ. ඉතින් මේ විදිහට මේක වැඩි වෙලා තියෙනවා. ඊට පස්සේ වීඩියෝ කන්ෆරන්සින් ප්ලෑන්ස් ගත්තම පස්සේ 165ට සාමාන්‍යයෙන් අපි Zoom වගේ platform එකක් භාවිත කරලා මේ සාමාන්‍ය වීඩියෝ කන්ෆරන්සින්ස් වලට එකතු වෙලා තිබ්බේ.
ඒක 105 තිබ්බ පැකේජ් එක ඔයාලට 165 තිබ්බ එක 165ට ගන්න බෑ. ඒකට 172ක් රීලෝඩ් කරන්න වෙනවා. 172ක් රීලෝඩ් කළා තමයි ඔයාලට ඒක බයි කරන්න වෙන්නේ. ඉතින් 541 560ක් දක්වා මෙයාලගේ බදු වැඩිවීමත් එක වැඩි වෙලා තියෙනවා. මොබයිල් ඩේටා ප්ලෑන්ස් ගැන කතා කරද්දි මෙන්න මේ විදිහට තමයි 349කට 12.96ක් එකතු වෙලා තියෙනවා 362ක් විදිහට. ඒ වගේම 499කට 18ක් එකතු වෙලා තියෙනවා 17.758ක්. ඒ වගේම 649කට 24ක් එකතු වෙලා තියෙනවා. මේ විදිහට ලොකු වෙනසක් තියෙනවා. මෙතන සාමාන්‍යයෙන් 2949 පැකේජ් එකට වගේ 100 ගාණක් 109ක් විතර ඇඩ් වෙලා තියෙනවා. ඉතින් ඒ ගාණ පැකේජ් එකේ වැලියු එක වැඩි වෙන්න වැට් එකත් වැඩින ප්‍රමාණය වැඩි වෙනවා. ඉතින් මෙතන 6449කට රුපියල් 239යි 743ක් වදිනවා. ඉතින් ඒක නිසා වට 6789ට තමයි මොබයිල් ඩේටා ප්ලෑන්ස් මෙන්න මේ විදිහට මේ පැකේජස් වලින් ගන්නව නම් ඔයාලට දැන් ඇක්ටිවේට් කරගන්න වෙන්නේ. ඉතින් තවත් විශේෂ කාරණයක් තමයි anytime data plans කියන එක. ගොඩක් අය භාවිතා කරන ප්ලෑන්ස් කීපයක් මේක. anytime data plans ගත්තන් පස්සේ ඒ කියන්නේ day night එකකින් බෙදෙන්නේ නැතුව ඕන වෙලාවක භාවිතා කරන්න පුළුවන් මේක. 59ට අපි ඇක්ටිවේට් කරපු එක දැන් 62කට තමයි ඇක්ටිවේට් කරන්න වෙන්නේ. 119ට එක අපිට 124කට ඇඩ් කරන්න වෙන්නේ. 219කට අපි 228ක් මේ විදි පේ කරන්න වෙනවා. 399කට 414ක් වගේම 999කට 1037ක් අපිට ගෙවන්න වෙනවා මේ ප්ලෑන් එකක් ඇක්ටිවේට් කරගන්න. එතනින් එහාට ගියන් පස්සේ මොබයිල් ඩේටා කාඩ් වල ඩේටා කාඩ්ස් වෙනස් වීම. ඉතින් මෙතනදී ප්‍රයිස් එකේ වෙනස් වීමක් නැහැ. ප්‍රයිස් එකේ වෙනස් වීමක් අපිට බලා ගන්න හම්බෙන්නේ නැහැ ඉන්ටර්නෙට් කාඩ් එකේ. හැබැයි ප්‍රශ්න තියෙන්නේ අපේ ඩේටා ලැබෙන ප්‍රමාණය අඩු වෙලා තියෙනවා. රුපියල් 29ට ඇක්ටිවේට් කරපුවාට කාඩ් එක දැන් 165යි තියෙන. ඒ කියන්නේ කලින් තිබ්බ 165යි anytime 4G තිබ්බා 82.5 MB. ඒ වගේම night bonus එක 165ක් විතර තමයි තිබ්බේ. හැබැයි මේ වෙද්දි anytime 160ක් වෙලා තියෙනවා. 4G bonus එක 80ක් වෙලා තියෙනවා. night time bonus එක 160 විදිහට බලා ගන්න අවස්ථාවක් තියෙනවා. 49 කාඩ් එකක් ඔය ඇක්ටිවේට් කරන්න ගොඩක් වෙලාවට අපි භාවිතා කරන 49 99 සහ 199 කියන කාඩ්ස් තුන. ඉතින් 49 ගත්තාන් පස්සේ 330ට 330ක් anytime තිබ්බ 4G 165ක් තිබ්බ night 330ක් තිබ්බ එක මේ වෙද්දි අඩු වෙලා තියෙනවා. මෙතන 330 MB ප්‍රමාණය 319 දක්වා අඩු වෙලා තියෙනවා. ඒ වගේම 4G bonus එක 160 දක්වා අඩු වෙලා තියෙනවා. night bonus එකත් 319 දක්වා අඩු වෙලා තියෙනවා. මෙතන අපි 99 කාඩ් එකක් රීලෝඩ් කරන අපිට 660ක් හම්බෙච්ච එක මේ විදිහ හම්බෙන්නේ 637යි anytime. ඒ වගේම 4G එක 330ක් හම්බෙච්ච එක අපිට දැන් 319යි හම්බෙන්නේ. ඉතින් night time එකත් ඒ විදිහටම අඩු වෙලා තියෙනවා. 199ට ගත්ත පැකේජ් එක 1.43 GB තිබ්බ එක අපිට ඒකත් 1.38 දක්වා අඩු වෙලා තියෙනවා. ඒ වගේම 0.71ක් තිබ්බ 4G bonus එක අපිට 0.69කට 6.9කට තරම් අඩු වෙලා තියෙනවා. ඉතින් night එකත් ඒ විදිහට අඩු වෙලා තියෙනවා. මෙන්න මේ විදිහට තමයි මේ වගේ price range වෙනස් වෙලා තියෙන්නේ. ඒ කියන්නේ මෙතන සම්පූර්ණ price range එක එකයි. මේ mobile data card වල price range එක වෙනස් වෙලා නැහැ. ඒක නිසා ඔයාලට තාමත් ගන්න පුළුවන් 49 99 199 cards. නමුත් මතක තියාගන්න ඔයාලට හම්බෙන data ප්‍රමාණය අඩුයි. ඉතින් ඒක නිසා ගොඩක් වෙලාවට මේක ගැටලුවක් වෙන්න පුළුවන්. අපි මෙච්චර කලින් දවසක ඒ කියන්නේ කලින් අපි භාවිතා කරද්දී data කැපෙන ප්‍රමාණය අඩුයි. දැන් ගොඩක් කැපෙනවා ඇති. ඔය විදිහට ගොඩක් ලොකු ප්‍රශ්න තියෙන්න පුළුවන්. ඉතින් මතක තියාගන්න බදු වැඩි කිරීමත් එක්ක රීලෝඩ් කළ යුතු ගණන් වෙනස් වෙලා තියෙනවා. පැකේජ් ඇක්ටිවේට් කරද්දී මේ ගාණ තියාගෙන දැන් ඔයා ඇක්ටිවේට් කරන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාට ඇක්ටිවේට් කරගන්න වෙන්නේ නැහැ. ඒ වගේම රීලෝඩ්ස් දාද්දී මතක තියාගන්න මේ කාඩ්ස් දාද්දී මොබයිල් data card දාද්දී data cards වලදී ඔයාගේ data ප්‍රමාණය පොඩක් අඩු වෙලා තමයි දැන් ඉඳන් ඔයාලට බලා ගන්න හම්බෙන්නේ මේ price එකට. ඕකේ. ඉතින් මම සම්පූර්ණ නව බදු සංශෝධනයන් පිළිබඳ විස්තරයක් අරන් ආවේ මොබයිල් data plans පිළිබඳව Dialog internet service provider එක්ක. ඉතින් මම හිතනවා මේකේ ඔයාලට මොනවා හරි ප්‍රශ්න තියෙනවා නම් ගැටලු තියෙනවා නම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඉතින් මේ විදිහට තමයි ඉදිරියට ඔයාලට රීලෝඩ්ස් කරන්න වෙන්නේ සහ data භාවිතා කරන්න වෙන්නේ. මේකේ සම්පූර්ණ විස්තරය ඔයාලට මේ වීඩියෝ එක තුල මම කතා කරා. ඒ වගේම ඊට වඩා අමතරව වෙන සර්විස් ප්‍රොවයිඩර් කෙනෙක්ගේ ඔයාලා ඉන්නවා නම් ඒ පිළිබඳව දැනුවත් කරන්න අවශ්‍ය නම් පළවෙනි කමෙන්ට් කරන්න. අපි තවත් වීඩියෝ එකක් ඉක්මනට හමුවෙමු. තාම subscribe කරලා නැත්නම් පළල තියෙන රතු පාට subscribe බටන් එක ක්ලික් කරලා notification on කරන්න. ඔයාලා හැමෝටම ජය වේවා.